ආයිබෝවන් මගේ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ French Macaroon හදන හැටි. සාමාන්‍යයෙන් French Macaroon හදන්න අපි ගොඩක් දුරට භාවිතා කරන්නේ almond පිටි. නමුත් ඒක මිල අධික නිසා මම ඔයාලට කියලා දෙනවා ඉතාමත් පහසුවෙන් පාන් පිටි වලින් මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් අපි බලමු මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. ඒකට අවශ්‍ය වෙනවද පාන් පිටි, බිත්තර සුදු මද, සීනි, icing sugar, මම මේකට almond essence ටිකක් භාවිතා කරනවා. ඒත් එක්ක මම මේකට සුදු පාට කලරින්ස් පාවිච්චි කරනවා. ඉතින් ඕගලන්ට කැමතිම වර්ගයක වර්ණකයක් මේකට යොදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් මේක කොහොමද හදන්නේ කියලා. ඉතින්ලාම බිත්තර සුදු මද ටික බීට් කරගන්න ඕනේ. සීනි ටිකක් මම තියාගෙන ඉන්නවා. ඒ සීනි ටික දදා අපි බීට් කරගන්න ඕනේ. ඉස්සෙල්ලාම හිමින් ඕගලන් බීට් කරගන්න. මෙන්න මේ විදියට එනකොට අපි සීනි එකපාරටම දාන්න එපා. ටික ටික දාමින් බීට් කරගන්න. අපි දැන් මෙන්න මේ විදියට මේ ප්‍රමාණයට එනකොට ඔයගලන්ට පේනවා ඇති මේ බෝල් එක අපි මෙහෙම උඩට හරවනකොට ඒක වැටෙන්නේ නැති වෙන්න තියෙන්න ඕනේ. දැන් හරි මේ පදම. දැන් මේ වෙලාවේ මම පාන් පිටි icing sugar මිශ්‍රණය මේකට දාගන්නවා. අපි දැන් මේක බොහොම හිමින් folding method එකට මේක මිශ්‍ර කරගන්න ඕනේ. අත සැහැල්ලුවෙන් මේක මිශ්‍ර කරගන්න ඕනේ. මේ තාම මදි. මේක රිබන් එකක් වගේ වැක්කරෙන්න ඕනේ. තව මදි. අපි තව මිශ්‍ර කරගමු. ඉතින් මම මෙන්න මේ වෙලාවේ මේ පදම ඇති හොඳටම මේ අට වගේ ඔයගලන්ට මෙන්න මේ විදියට වැටෙනවා නම් මම ඔයාලට තව සැරයක් පෙන්නන්නම්. මේක රිබන් එකක් වගේ මෙන්න මේ විදියට ඔයගලන්ට අට ගහන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් දැන් මේ වෙලාවේ මම මේකට සුදු පාට කලරින්ස් එකතු කරගන්නවා. අපි දැන් මේකට කලරින් ටිකක් එකතු කරගමු. මම මේකට white එකතු කරගත්තේ full clear white macarons මට අද ඕනේ හින්දා. අපි දැන් මේක piping bag එකකට දාගමු. මම මෙන්න මේ වගේ nozzle එකක් දාලා piping bag එකක් ලෑස්ති කරගෙන තියෙනවා. මේ වගේ කප් එකකට දාන්න ඕනේ. අපිට ලේසි එතකොට මේකට පුරවා ගන්න. ටික අපි දාගමු. දැන් අපි පයිප් කරගන්න තමයි ලෑස්ති කරගත්තේ. මම මේ වගේ රවුන්ඩ් අඳගෙන තියෙනවා මැක්‍රෝන් එක සයිස් එක. ඒකට මෙන්න මේ වගේ උඩින් පාර්ච්මන්ට් පේපර් එකක් දාන මම ඒක පයිප් කරගන්නවා. මගේ ළඟ මේ වගේ සිලිකෝන් මැක්‍රෝන් මැට් එකකුත් තියෙනවා. නමුත් මම ඒකේ චුට්ටක් බයයි දාන්න. මොකද මේක ගොඩාක් කිට්ටුවෙන් තියෙන හින්දා මට පොඩ්ඩක් බයයි ඒක ඇලවෙයි කියලා. ඉතින් ඒ නිසා මං හිතුවා මේ විදියට එකක් හදා ගන්න ඕනේ කියලා. ඉතින් අපි බලමු දැන් කොහොමද මේක පයිප් කරන්නේ කියලා. අපි දැන් පයිප් කරගමු. මම මේ පැත්තේ ඉඳලා පටන් ගන්නම් ඔයාලට හරියටම පේන්න. ඉතින් ඔන්න විදියට අයිසිං කරගන්න. මට මේ කැමරා එක සෙට් කරලා තියෙන හින්දා චුට්ටක් අමාරුයි පයිප් කරගන්න. ඉතින් මේ විදියට තමයි ඔයගලන් කරගන්න ඕනේ. ගොඩාක් පුරව ගන්න එපා. මොකද මේක අපි ටැප් කරපුවම මේසේ ඒක චුට්ටක් ස්ප්‍රෙඩ් වෙලා යනවා. එතකොට මැක්‍රෝන් එක තියෙන සයිස් එකට වැඩිය ගොඩාක් ලොකුවට එනවා. ඉතින් ඒ නිසා ප්‍රමාණය ගානට දාගන්න. ඉතින් මම මෙන්න මේ විදියට දාගත්තා. අනිවාර්යයෙන්ම මේක දාගත්ත ගමන්ම ඔයගලන් මෙන්න මේ විදියට පස් පාරක් විතර ටැප් කරගන්න ඕනේ. මේක අපි අනිවාර්යයෙන්ම විනාඩි 45 තියන්න ඕනේ, ප්‍රෙස් කරන්න ඕනේ. මේකේ උඩ කව එකක් එනකම්. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ චූටි වායු බුබුලු වගේ තියෙනවා. ඒක අපි හිමින් ටූත් පික් එකකින් ඒක මකලා දාන්න ඕනේ. මේ ඔයගලන්ට පේනවද?
විනාඩි 45කින් පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේක කොහොමද කියලා. ඔව් දැන් මම මේක රෙස් කරන්න විනාඩි 50ක් තිබ්බා. ඔයගොල්ලෝ විනාඩි 45ක් 50ක් වගේ තියාගත්තම ඇති. ඉතින් වැට එකේ ඉතුරු ටික තිබ්බ හින්දා මම මේකටත් දාගත්තා. ඔයගලන්ට පේන ඇති මේ දෙක නම් එකට එකතු වෙලා. මේ විදිහට දැම්මම කිනක එකතු වෙන්නේ නැහැ. ඉතින් මම ඒකයි මේකට දාලා බැටර් එක ඉතුරු වෙලා තිබ්බ හින්දා මේකට දාගත්තා. ඉතින් දැන් අපි බේක් කරගන්න යන්නේ. මම oven එක ප්‍රීහීට් කරලා තියෙන අංශ 140ට විනාඩි 16ක් 17ක් මම හොඳටම ඇති. එකපාරටම oven එක අරින්න එපා. ඒ වෙලාව ඉවර වුණාට පස්සේ ඔයගලන් oven එකේ දොර චුට්ටක් ඇරලා එයාට චුට්ටක් oven එකේ රෙස් කරන්න දෙන්න. ඊට පස්සේ ඔයාලා එළියට ගන්න. ඒකල මේක හොඳටම නිවුණාට පස්සේ තමයි අපි macaron එක tray එකෙන් අයින් කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් අපි oven එකට දාමු. මේ තමයි අපි oven එකෙන් ගත්ත macarons ටික. ඉතින් අපි මේක දැන් හොඳටම නිවෙනකන් තියන්න ඕනේ. ඒ අතර අපි බලමු මේකේ ෆිලින් එක කොහොමද හදාගන්නේ කියලා. අපි බලමු මේ ක්‍රීම් එකට මොකක්ද අවශ්‍ය වෙන ද්‍රව්‍ය කියලා. milkmaid, butter, icing sugar, vanilla, desiccated coconut. අපි බලමු දැන් කොහොමද මේක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි මේ butter ටික හොඳට melt කරගන්න ඕනේ. දැන් මේකට icing sugar ටිකෙන් ටික දාලා මිශ්‍රණය හදාගන්න. දැන් මේකට vanilla එකතු කරගන්න. දැන් අපි milkmaid ටිකත් එකතු කරගමු. ඒත් එක්කම මම මේ වෙලාවේ desiccated coconut ටිකත් එකතු කරගන්නවා. ඔයගලන්ට මෙතනදී ඕනේ මිශ්‍රණයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් කිසිම කරදරයක් නැතුව ලස්සනට macarons ටික මම ගලව ගත්තා. මම මේ ටික තියාගත්තා ඔයගලන්ට ගලවනවා පොඩ්ඩක් පෙන්නන්න. මේ බලන්න. ඉතින් නම මේක ලස්සනට ගැලවෙනවා. මේ ඔක්කොම ටික ගලව ගන්න. මම දැන් මේක ෆිලින් එක දාගන්න යන්නේ. ඊට කලින් අපි තෝරගන්න ඕනේ. දැන් ෆිලින් එක දාලා ඕගොල්ලන් එක සයිස් එකේ macarons දෙකක් හොයාගන්න ඕනේ. නැත්තම් ලොකු පොඩි වෙනවනේ. ඉතින් මෙන්න මේ වගේ හදාගන්න ඕනේ. හරි. ඒ වගේ තෝරගෙන ඊට පස්සේ අපි ෆිල් කරගමු. ඉතින් මම මේ විදියට දෙක එකතු කරගත්තා. අපි දැන් මේකට ක්‍රීම් එක දාගමු. ඉතින් ඔයගොල්ලන් කරන්න ඕනේ මම මේකට පුතා ඉඳලා කිව්වා අම්මී ඔක සුදු පාටයිනේ අපි රෙඩ් කලර් ටිකක් එකතු කරමු කියලා. පස්සේ මම ඒකට රෙඩ් කලර් ටිකක් දාගත්තා. ඉතින් ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ වගේ එකක් අරගෙන මෙහෙම කවර් කරන්න. ඊට පස්සේ මේ macaron එකෙන් මෙහෙම තද කරලා ඊපස්සේ මේ වැඩි ටික මේ විදියට අයින් කරන්න. ඔක්කොම මේ විදියට පුරවන්න. ඉතින් මම ඔක්කොම ටික මේ විදියට හදාගත්තා. ඒත් එක්කම මම මේක ස්ප්‍රින්කල්ස් වල දාගත්තා. පොඩි බබෙක්ගේ බර්ත්ඩේ එකට එහෙම ඔයගොල්ලන් හදනවා නම් මෙන්න මේ විදියට අරගෙන මෙහෙම කරලා ගා ගන්නවා. කැමති අයිඩියා එකක් ඔයගලන්ට ගන්න පුළුවන්. මොකද ඔයගලන්ට මම දෙන්නේ ටිප්ස් ටිකක් තමයි. ඉතින් ඔයගලන් ඒ වගේම බලලා හරියට කරන්න ඉගෙන ගන්න. ඉතින් තාම මේක මම ඉවර කරේ නැහැ. මම අද හිතන් ඉන්නේ මේක උඩ ඩිසයින් එකක් කරන්න. ඉතින් මම ඒක ලෑස්ති කරගෙන ඉන්නම් ඔයගලන්ට කොහොමද කරන්න කියලා පෙන්නන්න. ඔව් මම අරන් තියනවා මෙතන gold dust අරන් තියනවා. pencils ටිකක් තියනවා. colorings තියනවා. රතු, නිල්, කොළ. එතකොට ඒත් එක්කම මම gel food coloring රතු පාට අරන් තියනවා. වතුර ස්වල්පයක් අරන් තියනවා. ඉතින් මම අද බැලුවේ පින්සල් වලින් ක්‍රෝන් එකක් කොහොමද අපි ඩිසයින් කරගන්නේ කියලා පෙන්වන්න ඔයාලට. ඉතින් අපි බලමු ඉස්සෙල්ලාම කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන් බලා ගන්න
ඔයගලන්ටත් කැමති ඩිසයින් එකකට දාගන්න පුළුවන්. මමත් ප්‍රොෆෙෂනල් නෙමෙයි. මමත් නිකන් මේ ටෙස්ටින් එකක් වගේ තමයි මම මේ කරන්න යන්නේ. මෙහිම මම දැන් පේන් බ්‍රෂ් එකකින් මෙහිම ගාගත්තා. සුදු පාටින්. ඊට පස්සේ මම රතු පාටින් මෙහිම පොඩ්ඩක් ගාගත්තා. ඉතින් අපි බලමු කොහොමද එන්නේ කියලා. මේ විදිහට ඔයගලන්ට කැමති ආකාරයකට ඩිසයින්ස් දාගන්න පුළුවන්. මට නම් ඇත්තටම චිත්‍ර බෑ. ඉතින් ඔයාලා මං හිතනවා මේ අයිඩියා එක දුන්නම ඔයගලන් ලස්සනට කරගයි කියලා. ඒත් එක්කම මම තව එකක් කරන්නම්. මම මේකේ හිතුවා ගෝල්ඩ් වලින් ලස්සනට අපි මේ විදියට ලස්සනට මල් ටිකක් දාගමු. මේ තමයි මම ඩිසයින්ස් ටික ඔක්කොම කරගත්තට පස්සේ ඉතින් ඕගලන්ට පේනවද හරිම ලස්සනයි. ඉතින් ඕගලන් මට වැඩි හොඳින් ලස්සනට ඩිසයින් කරලා මේ විදියට පාටි එකකට ලස්සනට හදාගන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකට ඕගලන් ගොඩක් කැමති වෙයි කියලා. ඉතින් නැවතත් මේ වගේම ලස්සන රස වීඩියෝ එකකින් ඔයාලගේ හමුවට එන්නම්. එතෙක් නවතින්නම් මම Yvonne.